මෙතන ඉන්න මේ රූම් එකේ ඉන්න naughty boy කවුද? ඔයා මොකටද හිනා වුණේ? හරි හරි උත්තරේ ඕනේ නෑ. මට හම්බුණා. ඒ හරි ටේක් ඕවර් කරා එයා. ආ? හරි හරි. තමයි අපේ මේ මැෂින් එක තමයි අපේ ජනප්‍රිය එඩිට් කරන්නේ මේක තමයි. කරන්නේ එකේ ඉඳලම 160ම එඩිට් කරපු මැෂින් එක තමයි මේ තියෙන්නේ. සීරියස්ලි. මේ මැෂින් එක තමයි අපි එඩිට් කරන්නේ. ඒ වෙලාවට මට කරදර කරනවා. ඇවිල්ලා අපි පොඩ්ඩක් විනාඩියක් දෙන්න කිව්වම ඉතින් එතකොට කවුද එඩිට් කරන්නේ? ගොඩක් මම තමයි එඩිට් ගොඩක් නේ ඔයා තමයි එඩිට් කරන්නේ. නෑ ඔව්, ඔක්කොම එඩිට් කරන්නේ. ගොඩක් නෙමෙයි ඔක්කොම. මං තව සමහරවිට ඉතින් මේ ඔය සමහර දේවල් වලට සපෝට් එකක් දෙනවා ඔය කොපි කරනවා අරවා මේ වැඩ වලට සමහරවිට එහෙම අවස්ථා තියෙනවා. ඒ ඉගෙන ගත්තේ මම මෙයාගෙන් තමයි ඉගෙන ගත්තේ. Seriously. Very good, very good. හොඳයි හොඳයි. ඒතර ඔයාගේ ගම කොහෙද? මම හෝමාගම. හෝමාගම. ඒක කොච්චර එඩිටිං ඉගෙන ගත්තද කියනවා මේ ඇමරිකන් වලට සයින් කරෙත් මෙයා තමයි. ඒ එච්චරට. ඔව් එච්චරම සිලෙක්ට් කරගත්තා. හොඳයි, very good. වයිෆ් ට ස්පෙෂලි මොනවා හරි මෙන්ෂන් කරන්න තියෙනවද? අද අද ගෙදර එනකොට පරක් වෙනවා කියලා. ඒක හැමදාම ඒකනේ කියන්න වෙන්නේ. ස්පෙෂලි. හරි. ගුටි කාලා තියෙනවද වයිෆ් එක? නෑ. නෑ. මෙතන ඉන්න මැරීඩ් තාම ආ එහෙනම් thank you for the information. ඉතුරු ටික මම බලා ගන්නම්. වයිෆ් ගේ නම? ශකිලා. ශකිරා. ශකිලා. ශකි? ශකිලා. ශකිලා. ඕකේ ශකිලා මේ පොඩක් ඔයත් එක්ක කතා කරන්න තියෙනවා. මං මේ දැන් නෙමෙයි ආවේ පොඩක් කලින් ඇවිල්ලා මෙයාත් එක්ක පොඩ්ඩක් කතා කරන්න. මං ඉතුරු ටික මේ ඔයත් එක්ක පර්සනලි කතා කරගන්නම්. Thank you. Thank you. Right ඊළඟට යන්නේ අපේ මේ හරි හරි. කලබලකාරයා. එයා මෙයාට ඉන්ට්‍රොඩියුස් එකක් කලින් දී ගත්තා. කොහොමද? නම කියන්න? ෂෙරොන්. ෂෙරොන්. Hi Sheron. එතකොට ෂෙරොන් අර පැත්ත පොඩ්ඩක් බලන්න. Yeah Sheron.